තවත් කමක් ගහලා පෙන්නන්න බලන්න ලස්සනට සරකස් සිනුමක් බලන්න පුංචි රාළ බලන්න ඉක්මන් කරලා අනේ බලන්න. එමනම් අනුරාධපුර පැත්තේ සීයලා කල කොහොමද හරක් පිඬුව දක්කපු කාලේ බලන්න. ගන්නකොට කෙනෙක් එහෙම කරේ තියාගෙන අනේ මගේ හරක් පිඬුව තියාගෙන මේ හරක් පිඬුව කොහෙ තියාගෙන වතු වල පිඬුවන තියාගෙන කියලා බලන්න. එමනම් බලන්න කෙළිපියක් පැත්තකට දාලා ගහලා පෙන්නන්නකො තවත් ලස්සන දෙලටියක් බලන්න පිටිපස්සට. අනේ බලන්න. තවත් ගමනක් ගහලා පෙන්නන්නකො බලන්න ලස්සන දෙලටියක් පිටිපස්සට. ඔව් සරකස් තුන්මකුත් ගහලා පෙන්නන්න පුංචි රාළෙක බලන්නේ මං කරලා. එමනම් බලන්න පුංචි රාළ. ඔය නැන්ද මාම බලන්න යන්න ඕනේ කියනවා. ඉස්සතෙන් යන්න බැහැයි කියලා ගන්නම කැවුම් කඩමල්ලකුත් කරට බලන්න පුංචි රාළ බලන්න. කවුන් කෙසල කන්නේ බද්ද මාළුද බොහොම බරයිද කොහොඳ රිදාවයිද බෙල්ල රිදාවයිද ඒ ඇති බරක් කියනවා ඇති බරක්. නැන්ද මාම සතුටු වෙන්නේ. පෑලි බෝග එහෙම උස්කාගෙන ගියපු තාලෙ ටිකක් පෙන්නන්න ඕන බලන්න එහෙම පුංචි රාළ. කවුන් කඩමල්ලකුත් තරම් කරේ තියාගෙන නැන්ද මාම බලන්න කවුන් කෙසල කන්නේ බද්ද මාළුද කියලා බලන්න. ඉතින් ඉස්සරහට එimhe ඇවිල්ලා පුංචි රාළ බය වෙලා. ගහලා පෙන්නන්න තවත් ලස්සනට සරකස් සිනුමක් බලන්න පුංචි රාළ පුතා බලන්න එහෙම ඉක්මන් කරලා බලන්න. එවනම් රාවණා හනුමන් එහෙම බලන්න. ගනින්න බැරි ගිනි වලල්ලේ ගිනි ජාලෙන් පැන්න කොහොමද බලන්න. පුංචි රාළත් පැනලා පෙන්නන්න බලන්න හනුමන් එහෙම පැනලා මාසු හැටි ටිකක්. මේ පැත්තට සැරයක් බලන්න බෙල්ල කොන්ද කඩා ගන්න නැතුව හිර වෙන්නේ නැතුව බලන්න එහෙම ඉක්මන් කරලා පනින්න. තව ගමනකුත් පනින්න බලන්න මේ හනුමන්ත පැනගෙන ආපු හැටි ටිකක් ලස්සනට හරි බලන්න. සිංහල රජ කාලේ වැරද්දක් හොයලා වැරදි මිනිස්සුන්ට උල තිබ්බ හැටි ටිකක් පෙන්නන්න බලන්න. උලේ නම බිමට බැහැලා කැලොත් එකක් එහෙම දීලා ඉතින් ඉල්ලාගෙන ඉන්න තෑගි මොකද.